අපි කතා කරන්නේ Python එකේ තියෙන මොඩියුල් එකක් ගැන OpenCV කියන මොඩියුල් එක ගැන. OpenCV කියන මොඩියුල් එක ගොඩක් ප්‍රයෝජනවත් මොඩියුල් එකක්. ඒ හින්දා මම හිතුවා OpenCV මොඩියුල් එකේ වීඩියෝ සීරීස් එකක්ම කරන්න. මොකද OpenCV මොඩියුල් එක කියන එකෙන් අපිට පුළුවන් මැෂින් ලර්නින් වලට අදාළ වුණත් එක ඒවා හදන්න. මොකද වීඩියෝ කැප්චර්, ඉමේජ් කැප්චර්, ෆේස් රිකොග්නිෂන් ඒවට අන්න ඒ වගේ සයිට් වලට ඕනි වෙනවා OpenCV කියන මොඩියුල් එක. එහෙනම් ගොඩක් වැදගත් මොඩියුල් එකක් OpenCV කියන්නේ. ඒ හින්දා මම අද පටන් ගන්නවා OpenCV එකේ අලුත්ම වීඩියෝ සීරීස් එකක්. හරි. එතකොට ආරම්භයේදී මම කියනවා OpenCV කියන්නේ මොඩියුල් එකක් Python වල තියෙන numpy, pandas, matplotlib වගේම වෙනත් මොඩියුල් එකක්. දැන් මගේ කලින් වීඩියෝ එකේ මම කරා matplotlib එකයි numpy එකයි දාගන්න විදිහ ඉන්ස්ටෝල් කරගන්න කොහොමද කියලා මම කරා. මේකේ මම කියලා දෙනවා OpenCV කියන මොඩියුල් එකක් දාගන්න. එතකොට OpenCV මොඩියුල් එක සාමාන්‍යයෙන් හැම දැන් data science කරන එක්කෙනෙක්ට උනත් machine learning කරන එක්කෙනෙක්ට උනත් දෙගොල්ලන්ටම ඕනි වෙන එකක්. ප්‍රධාන මොඩියුල් එකක් මේකත් Python වල තියෙන ඒ කියන්නේ නිරන්තරයෙන් පාවිච්චි කරන මොඩියුල් එකක් OpenCV කියන්නේ. හරි අපි බලමු OpenCV මොඩියුල් එක. හරි OpenCV එක යටතේ අපි අද කතා කරන්න යන්නේ කොහොමද මේ OpenCV මොඩියුල් එක දාගන්න, ඊට පස්සේ ඒක භාවිත කරලා කොහොමද ඉමේජ් එක ලෝඩ් කරගන්නේ, ඉමේජ් එක ඩිස්ප්ලේ කරගන්නේ කොහොමද, ඉමේජ් එක රීසයිස් කරගන්නේ කොහොමද, ඉමේජ් එක රොටේට් කරගන්නේ කොහොමද. හරිද? ඔන්න ඔය ටික බේසික් ටිකක් අපිට ඔය OpenCV වල බේසික් ටික අපිට ඔය ටික නිරන්තරයෙන් පාවිච්චි කරන්න වෙනවා. ඒ හින්දා මම ඒ ටික කරන්නම්. ඉස්සල්ලාම අපි බලමු කොහොමද OpenCV මොඩියුල් එක PyCharm එකට හරි ඕගොල්ලන්ගේ සාමාන්‍ය Python IDL එකට හරි ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. දැන් OpenCV කියන්නේ එක්ස්ටර්නල් මොඩියුල් එකක්. ඒ කියන්නේ අපි වෙනම දාගන්න ඕන එක. හරි. එතකොට මම කියලා දෙන්නම් PyCharm එක පාවිච්චි කරන කෙනෙක්ට මේ OpenCV කියන මොඩියුල් එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. කවුරු හරි PyCharm එක ඉන්ස්ටෝල් කරලා නැත්නම් කලින් මගේ වීඩියෝ එකේ description එකේ තියෙනවා PyCharm එක download කරන link එක. ඒකෙන් එයා download කරගෙන හරියට ඉන්ස්ටෝල් කරගෙන මම මේ කියන විදිහට OpenCV මොඩියුල් එක දාගන්න. හරි. හරි. මෙන්න මේ විදිහට Python එක open හරි. මෙන්න මේ විදිහට PyCharm එක open කරගෙන ඉස්සෙල්ලාම ඔයා file එකට ගිහින් අර කලින් වගේම settings එකට ගිහින් file ගිහින් settings ගිහින් settings එකේ එනවා අපේ project එකේ යටතේ තියෙනවා Python interpreter කියලා එකක්. එතන ඔයා මේ plus mark එක click කළා මෙතන search කරන්න ඕනි OpenCV dash Python අන්න ඔහම දාන්න ඕනි. එතකොට ඔහම ටයිප් කරාට පස්සේ මෙන්න මෙතන මේක පෙන්නනවා. මේක ඉන්ස්ටෝල් පැකේජ් දීලා සාමාන්‍ය විදිහට ඕකේ දීලා පාවිච්චි කරන්න තියෙනවා. එතකොට Python ඉන්ස්ටෝල් පැකේජ් එක ඔටෝම ඉන්ස්ටෝල් වෙනවා. data connection එක අපේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන්න ඕනේ ඒ වෙලාවට. අන්න ඒ විදිහට ඔයාලට පුළුවන් PyCharm එකට ලේසියෙන්ම OpenCV කියන මොඩියුල් එක ඉන්ස්ටෝල් කරගන්න. එතකොට සාමාන්‍ය විදිහට Python එකේ IDL එකේ වැඩ කරන්නට පුළුවන් command prompt එක open කරලා command prompt එක මෙන්න මේ විදිහට open කරලා මෙතන pip install OpenCV dash Python කියලා ගහලා enter ඔබන්න ඕනේ. එතකොට ඔටෝම download වෙලා internet connection එකෙන් Python OpenCV කියන එක ඔටෝම download වෙලා install වෙනවා. මෙන්න මේ විදිහට install වෙලා MB 25ක් තියෙනවා මෙතන. ඊට පස්සේ හරියට install වුණාම successfully install OpenCV කියලා වැටෙනවා. එතකොට ඔයගොල්ලන්ට හරියට install වෙලාද කියලා බලන්න පුළුවන්. py කියලා ගහලා enter ඔබලා Python එකට ගිහින් import cv2 කියලා ගහලා enter දීලා පල්ලෙහාට යනවා නම් පල්ලෙහා command එකට මෙන්න මේ විදිහට යනවා නම් OpenCV කියන මොඩියුල් එක හරි. එතකොට තමන් වැඩ කරන විදිහ අනුව එක්කෝ PyCharm එකේ නැත්නම් IDL එකේ තමන්ට ඔන්න මම ඔය කියපු විදිහට OpenCV මොඩියුල් එක දාගන්න පුළුවන්. ඉස්සෙල්ලාම ඔයාලට තියෙන්නේ ඔයා PyCharm එකේ හරි නැත්නම් Jupyter notebook එකේ හරි නැත්නම් IDL එකේ හරි ඕන එක්ක ඔයා වැඩ කරන එකේ මම මෙතන PyCharm එකකින් වැඩ කරන්නේ. ඔයාට ඕන එක්ක පුළුවන්. ඉස්සෙල්ලාම ඔයා ගහන්න ඕනේ import ඒ කියන්නේ මොකද්ද import කරන්න ඕනේ? මොකද්ද අපිට import කරන්න ඕනේ? අපේ මොඩියුල් එක මොකද්ද? මට ඕනේ OpenCV එකෙන් ඔක් ගහන්නේ අපි CV2 කියලා. CV2 මෙතන අපිට ඕනේ CV2 එක. CV2 ඕනනම් ඔයාලට දෙන්න පුළුවන්. දැන් ඔයාලට CV2 කියලා හැම වෙලේම ටයිප් කරනවා වරුණම් උතන දෙන්න පුළුවන් ඔයාලට import CV2 as CV කියලා.
එතකොට මොකද්ද වෙන්නේ? CV2 කියන එක හැම වෙලේම මෙයා CV කියන විදිහට ආදේශ කරගන්නවා. හරිද? එතකොට ඔයාට CV2 කියන එක වෙනුවට CV කියන එක යූස් කරන්න පුළුවන්. හරි. දැන් ඔන්න අපි ඉම්පෝට් කරන් තියෙන්නේ, කියන්නේ අපේ මොඩියුල් එක අරන් තියෙන්නේ පාවිච්චියට. ඒ දැන් මොකද්ද අපිට මේ මොඩියුල් එකේ OpenCV කියන මොඩියුල් එකේ තියෙන ෆන්ක්ෂන්ස් ඔක්කොම අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඉස්සෙල්ලම අපි හරි. දැන් අපි බලන්නේ ඉස්සෙල්ලම කොහොමද OpenCV කියන මොඩියුල් එක ඉම්පෝට් කරගන්නේ. එතකොට ඒකට ඉස්සෙල්ලම ඉම්පෝට් කියලා ගැහුවා. ඉම්පෝට් මෙතන දෙන්නේ CV2 කියන එක. CV2 කියන එක අනිවාර්යෙන් දෙන්න ඕනේ. CV2 ඊට පස්සේ as කියලා දීලා ඔයාට ඕන නමක් දෙන්න පුළුවන්. ඒක ඔයාට ලේසි එකක්. මම දැන් CV2 කියන එක මට හැම වෙලෙම ගහන්න කරදර හින්දා මම එතනට දෙනවා CV කියලා. එතකොට මොකද්ද වෙන්නේ? මේ CV2 මොඩියුල් එකේ තියෙන ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරන හැම වෙලෙම ඔයාට CV කියන එකෙන් ඒක කෝල් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ පහලට ගිහින් මට දැන් ඕනි මම අද ඉස්සෙල්ලාම කතා කරන්නේ කොහොමද ඉමේජ් එකක් ලෝඩ් කරගන්නේ, ඊට පස්සේ ඒ ඉමේජ් එක ප්‍රිවිව් කරගන්නේ කොහොමද, ඒක තමයි ඉස්සෙල්ලාම කතා කරන්නේ. ඒකට මට ඕනි ඉමේජ් එකක්. ඒ ඉමේජ් එක මම කොහේ හරි තියෙන ඉමේජ් එකක් අරගෙන ඒක ප්‍රිවිව් කරගන්න තමයි මට ඕනි. මම ඒකට ඉස්සෙල්ලාම ඉමේජ් එක ගන්න ඕනි. ඒකට මම ඉස්සෙල්ලාම වේරියබල් එකක් හදන්න ඕනි. මම හදනවා img කියලා වේරියබල් එකක්. ඔයාට කැමති නමකින් වේරියබල් එකක් හදන්න පුළුවන්. ඊට පස්සේ සමාන දීලා ඊට පස්සේ මම දෙනවා මේ ඉමේජ් එකේ තියෙන ලොකේෂන් එක දෙන්න ඕනි. ඊට පස්සේ දෙන්න ඕනි ඉමේජ් එක තියෙන ලොකේෂන් එකයි අපිට ඉමේජ් එක ඕනි මොඩ් එකක් දෙන්න ඕනි. හරි. දැන් බලමු කොහොමද දෙන්නේ කියලා. img ගහලා ඊට පස්සේ මම මෙතන දෙන්න ඕනේ අනිවාර්යෙන් අපේ ඒකට පාවිච්චි කරන ඒ ෆන්ක්ෂන් එකට පාවිච්චි කරන මොඩියුල් එක දෙන්න ඕනි. මේ මොඩියුල් එක තමයි CV2 කියන මොඩියුල් එක. අපි CV2 කියන මොඩියුල් එක අරන් තියන්නේ කොහොමද? CV කියන ආකාරයෙන්. හරි. මම මෙතන දෙනවා CV කියලා ගහලා ඩොට් එකක් තියලා ඊට පස්සේ දෙනවා im read කියන එක. ඒ කියන්නේ image එක read කරන්න ඕනි. හරි. ඊට පස්සේ im image read මේක තමයි ෆන්ක්ෂන් එක. මේක තමයි මොඩියුල් එක. මේක තමයි ෆන්ක්ෂන් එක. im read වෙන්න ඕනි. ඒ කියන්නේ image එක read කරන්න ඕනි. මොන image එක read කරන්න ඕනි? අපිට ඕනි image එකේ තියෙන location එක අපි මෙතනට දෙන්න ඕනි. උඩු කොමා එකක් ඇරියා. ඒක ASCII ඒ image එකේ තියෙන location එක අපි දෙන්න ඕනි. හරි. ඒකට මම මෙන්න මේ image එක ගන්නවා. මේකේ location එක මට බලා ගන්න පුළුවන් properties ගිහින් මෙන්න මේ තියෙන location එක මම copy කරගත්තා. ඊට පස්සේ මම මෙතන paste එකක් දීලා ආයෙ backslash එකක් ගහලා මම මෙතනට දෙනවා අර image එකේ නම දෙන්න ඕනේ. මේ image එකේ නම මොකද්ද? img_5761. අන්න ඕක මම copy එකක් දාගෙන මෙතනට ගිහින් paste එකක් දෙනවා. හරි. ඊට පස්සේ මම මෙතන ඩොට් එකක් තියලා image එකේ format එක දෙන්න ඕනේ. මොකක්ද image එකේ format එක? ඔයා දන්නවා image එකේ format එක බලා ගන්න පුළුවන් එතනින්ම. මේකේ තමයි jpg.jpg කියන format එක. ඔයා අතනත් ඒක දෙන්න ඕනේ අනිවාර්යෙන් format එක හරියටම jpg. හරි. ඔහොම දීලා මෙතන දැනට කමා එකක් දා ගන්නවා. දැනට කමා එකක් දාගෙන ඔයා පහලට යනවා. හරි. පහලට යන්න කලින් ඔයාට මෙතන තව පොඩි වැඩක් කරන්න ඕනේ. මෙතන ඉස්සරහින් r එකක් දෙන්න ඕනේ. ඒ r එක ඔයා දෙන්නේ නැත්නම් ඔයාට r එක දෙන්න අමතක වෙනවා නම් මෙන්න මේ ස්ලෑෂ් ටික ඔක්කොම අනිත් පැත්තට ගහන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම කරන්න ඕනේ. ඔහොම කරන්න ඕනේ. එහෙම කරන එක හැම වෙලෙම කරදරයිනේ. අර copy paste නේ අපි දෙන්නේ. ඒ හින්දා මෙතන ඉස්සරහින් r එකක් අනිවාර්යෙන් ගහන්න ඕනේ. හරි. ඊට පස්සේ පල්ලෙහාට ගිහින් හරි. දැන් අපි අර machine එකේ තියෙන image එක location එක දීලා අපි ඒක කොහෙටද මේ save කරගන්නේ? මේ image එක අපි img කියන variable එකට save කරගත්තා. හරි. img කියන variable එකට save කරගත්තා. ඊට පස්සේ මම පල්ලෙහාට ගිහින් දැන් අපිට ඕනේ ඒ variable එක අස්සේ තියෙන image එක preview කරගන්න. ඒකට මම මොකද්ද කරන්නේ? මම මෙතන දෙනවා CV කියලා call කරනවා අපේ module එක CV. ඒකේ function එකක් ඕනේ CV im show. ඊට පස්සේ මම මෙතන දෙනවා ඒ show වෙන image එක, ඒ preview වෙන image එකේ නම, ඒ preview වෙන image එකට නමක් දෙන්න ඕනේ. ඒකට ආයෙත් උඩු කොමාවක් open කරලා මම මෙතන දෙනවා සාරත කියලා. සාරත කියලා දෙනවා. ඊට පස්සේ ආයෙ කමා එකක් දා ගන්නවා. කමා එකක් දාගෙන මෙතනට දෙන්න ඕනේ. ඔයාට මොන image එකද show වෙන්න ඕනේ? මොකේ තියෙන image එකද? අපිට ඕනේ මොකේ තියෙන image එකද? img කියන variable එක අස්සේ තියෙන image එක. හරි. මම මෙතනට ඒක දෙනවා img. අන්න ඔය විදිහට img කියලා දෙනවා. හරිද? හරි. ඊට පස්සේ මම මෙතන ඊට පස්සේ පහළට ගිහින් ඊට පස්සේ මම මෙතන දෙනවා හරි. ඊට පස්සේ මම පහළට ගිහින් මම ආයෙ දෙනවා cv.wait key කියලා දාලා මම මෙතන දෙනවා දැනට බිඳුව කියන එක. බිඳුව කියන එක දෙනවා. බිඳුව කියන එක දැනට දීලා මම ඊට පස්සේ පහළට යනවා. පහළට ගිහින් ඊට පස්සේ ආයෙ දෙනවා cv.destroy all windows කියන එක.
destroy all windows එක. හරි. ඔන්න ඔය විදිහට දීලා මම දැන් මේක run කරනවා. run කරාම බලන්න මොකද්ද වෙන්නේ කියලා. මෙන්න මේ වගේ අර අපිට ඕන image එක මෙන්න මේ සාරත කියන tag එකත් එක්ක මේ සාරත කියන tag එකත් එක්ක මේ තියෙන සාරත අන්න ඕකත් එක්ක image එක open වෙනවා. හරි. ඔන්න ඔහම තමයි සරලව image එක open කරගන්නේ. මෙන්න මෙතනදී ඔයාලට මෙන්න මේ වෙනස්කම් ටික කරගන්න පුළුවන්. මෙතන wait key කියන්නේ මොකද්ද? wait key කියන්නේ ඒ image එක කොච්චර වෙලා තියෙන්න ඕනද කියලා. බිඳුව කියන එක දැම්මොත් ඒක දිගටම තියෙනවා. ඔයා හදිසියවත් හිතන්නද 3000 දැම්ම කියලා. ඒ කියන්නේ 3000 දාලා run කරොත් මොකද්ද වෙන්නේ? බලමු run කරලා. ටිකක් වෙලා තිබිලා image එක අයින් වුණා. ඒ කියන්නේ මිලිසෙකන්ඩ් 3000ක් තිබිලා image එක අයින් වෙනවා. හරිද? ඒකෙන් තමයි කාලෙ දෙන්නේ ඒකකයේ මිලිසෙකන්ඩ් වලින්. හරි. ආයෙ පුළුවන් මෙතන පුළුවන් ඔයාට දැන් මෙතන මොකුත්ම දාන්න දැම්මේ නැත්නම් සාමාන්‍ය විදිහට image එක එනවා. print එක දැම්මත් සාමාන්‍ය විදිහට image එක open වෙනවා. මෙතන ඔයාට පුළුවන් බිඳුව දාන්න පුළුවන්. බිඳුව දාන්න පුළුවන්. බිඳුව දැම්මොත් මොකද්ද වෙන්නේ බලමු. grayscale mode එකේ open වෙනවා. ආයෙ පුළුවන් ඔයාට ඔතන එක දාන්න එක දැනට තේරෙන්නේ නැති වෙයි. ඒ කියන්නේ channel එකක් විදිහට ගන්න පුළුවන්. channel එකක් විදිහට ගන්න අපි දාන්නේ ධන එක. හරි. ඔන්න ඔය විදිහට තමයි image එකක් සරලව load කරගන්නේ. හරි. මම හිතන්නේ ඒකේ අමාරු දෙයක් තියෙනවා කියලා. ඔයගොල්ලොනුත් ඔයගොල්ලන්ගේ images මොන හරි මෙන්න මේකට OpenCV කියන මෙන්න මේක පාවිච්චි කරලා මෙතනින් ඔයාට ඕන එකක් දීලා image ටිකක් open කරලා preview කරලා බලන්න. හරි. දැන් අපි කතා කරන්න යන්නේ image එක resize කරගන්න විදිහ ගැන. ඒ කියන්නේ දැන් සාමාන්‍ය image එක අපිට කෙලින්ම අපිට ඕනේ size එකට හදාගෙන ගන්න ඕනේ. කොහොමද එහෙම ගන්නේ? අර image එක load කරපු තැනට පහළට ගිහින් ආයෙත් img කියලාම ගහනවා. img කියලා ගහන්නේ මෙන්න මේ variable එකේ නමම ගහනවා. ඒක ලේසි. ඔයාලට වෙන්නමත් දෙන්න පුළුවන් ඕන නම්. එතකොට පොඩ්ඩක් කරදරයි. ආය යන්න ඕනි. img කියලා ගහලා සමාන එක දීලා මම මෙතන දෙනවා ආයෙත් cv. මෙතන දෙන්න ඕනේ resize කියලා. හරි. resize මොකද්ද resize වෙන්න ඕනි? resize වෙන්න ඕනි මෙන්න මේ image එක img කියන එකේ තියෙන image එක. මොකද්ද img කියන variable එක ඇස්සේ දැන් තියෙන image එක? මෙන්න මේ image එක. ඒක තමයි resize වෙන්න ඕනි. ඒ resize වෙන එක තමයි මේ ආයෙත් img කියන එකටම save වෙන්නේ. ඔයාට ඕන නම් එතනට ඒ දෙන්නත් පුළුවන්. එතකොට හැබැයි පල්ලෙහා ඔක්කොම මාරු කරන්න ඕනේ. මෙතනට ඒ කියලා දුන්නොත් මේවත් ඒ කරන්න ඕනේ. එතකොට ඒකේ තියෙන එක නේ show කරන්නේ. ඊට වඩා ලේසි මෙතන කෙලින්ම img කියලාම දෙන එක. හරි. img කියලා දීලා මම මෙතන කමා එකක් දාලා වරහන් දෙකක් ඕපන් කරලා මම මෙතන දෙනවා 400,400 කියලා. හරි. අන්න ඔහම දීලා මම මෙතන පෙන්නන්නම් දැන් මේක run කරලා පෙන්නන්න මොකද්ද වෙන්නේ කියලා. අන්න මෙන්න මේ වගේ. දැන් බලන්න image එක පොඩි වෙලා ආවා. ඒ කියන්නේ pixel 400 image එකක් ඇවිල්ලා අයින් වුණා. අයි මෙතන 3000 දාලා තින්ද මම මෙතන බිඳුව දාන්න. දැන් run කරමු. අන්න ඔය වගේ 400 image එකක් open වෙනවා. හරිද? ඔයාට ඕන size එකක් දාගන්න පුළුවන්. හරි. දැන් මම මෙතන තව වැඩක් කරන්නම්. මම මෙතන දැනට බිඳුව කළා. අනිවාර්යෙන් බිඳුව කරන්න ඕනි. බිඳුව කළා. මෙතන කමා එකක් දාලා fx කියලා දාලා සමානයි දාලා මම මෙතන දෙනවා 0.5 කියලා. ඊට පස්සේ කමා එකක් දාලා ආයෙත් දෙනවා fy සමානයි 0.5 කියලා. එතකොට මොකද්ද වෙන්නේ බලමු. ඕක රන් කරාම අන්න ඕ වගේ. ඔරිජිනල් ෆොටෝ එකේ වගේ අනුපාතයක් වගේ x අක්ෂයේ දිගේ 0.5කුත් අර වගේ 0.5 ගුණයකුත් y අක්ෂයේ දිගේ 0.5 ගුණයකුත් image එක අන්න ඒ වගේ resize වෙනවා. හරි. අන්න ඔය වගේ වැඩ කැලලකුත් ඔයගලන්ට දාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ බලමු අපි image එකක් rotate කරගන්නේ කොහොමද කියලා. rotate කරගන්නේ කොහොමද කියලා බලමු. ඒකට කලින් වගේම img කියලා ගහලා ඒ variable එක අසර තමයි මම img කියන එක අසර තමයි rotate වෙන image එක save වෙන්නේ. හරි. ඊට පස්සේ cv. මෙතන function එක තමයි rotate කියන එක. rotate. ඊට පස්සේ එතනට දෙන්න ඕනේ rotate වෙන්න ඕනේ මොකද්ද? img කියන එක. ඒ කියන්නේ img කියන්නේ මොකද්ද? අන්තිමට img එක save වෙලා තියෙන්නේ මොකද්ද? අර අපි 400 pascal වලින් resize කරපු image එක. මේ image එක මේ resize කරපු එක save වෙන්නේ මොකටද? img කියන එකනේ. අන්න ඒ image එක තමයි rotate කරන්න යන්නේ. ඒ හින්දා මෙතනත් අපි img කියලා දෙන්නේ. හරි. ඊට පස්සේ කමා එකක් ගහලා ආය cv කියලා දීලා dot එකක් තියලා මෙතන දෙන්න ඕනේ rotate මෙන්න මේ වගේ option එනවා. rotate 90 clockwise ඊට පස්සේ rotate තව එක option ටිකක් එනවනේ. ඔයාලට කැමති option එකක් දෙන්න පුළුවන්. 180 හරි ඕන එකක් දෙන්න පුළුවන්. මම දැන් 180 දීලා පෙන්නනවා rotate 180. ඊට පස්සේ අන්න ඔය වගේ දීලා run කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. run කරාම මෙන්න මේ වගේ 180ක් උඩු යටිකුරු වෙලා අපේ image එක rotate වෙලා දැන් ඇවිල්ලා තියෙනවා. අන්න ඔය වගේ පුළුවන් අපිට rotate කරගන්න. හරි. ඔය වගේ අර මම කලින් කිව්වා option ටිකක් තියෙනවා rotate. මම දෙන්නම් ආයෙත්
rotate මම මේක බලමු දාලා මේ option එක rotate 90 clockwise run දීලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඒ කියන්නේ තියෙන විදිහට 90ක් clockwise මාරු වෙනවා image එක. මෙන්න මේ වගේ තමයි එතකොට එන්නේ. අන්න ඔය වගේ පුළුවන් image එක rotate කරගන්න. හරි. අදට ඔය ටික තමයි අපි බලන්නේ කොහොමද image එකක් open කරගන්නේ, ඒක save කරගන්නේ කොහොමද variable එකක් අසට, ඒක resize කරගන්නේ කොහොමද, resize එක option ටිකක් බැලුවා, show කරගන්නේ කොහොමද, rotate කරගන්නේ කොහොමද, අන්න ඔය වගේ ටිකක් තමයි අපි මුලින්ම බලන්නේ. හරි. අදට මේ lesson එක ඉවර කරනවා. හරි. ඔය ටික තමයි අපි බලන්නේ. හරි. අතර මම තව පොඩි දෙයක් කියලා දෙන්නම්. කොහොමද මේ rotate කරපු image එක save කරගන්නේ කියලා. දැන් මම මේ project එක කරන තැන තියෙනවනේ. එතන තමයි මේ save වෙන්නේ. නැත්නම් ඔයාලට save කරන්න path එකක් දෙන්න පුළුවන්. හරි. මම දෙනවා මෙතන cv.imwrite ඊට පස්සේ දෙන්න ඕනේ ෆයිල් එකේ නම. ඔයාලට save වෙන්න ඕනේ ෆයිල් එකේ නම. ඒ කියන්නේ අපි rotate කරපෙක් කොහොමද save වෙන්න ඕනේ කියලා. මම මෙතන දෙනවා දෙන්නම්කෝ python කියලා. python x කියලා දෙනවා. python x කියලා දෙනවා. ඊට පස්සේ මෙතන දෙන්න ඕනේ මොන image එකද දැන් අන්තිමට අපි හදපු විදිහට save වෙන්න ඕනේ. ඒ කියන්නේ rotate කරපු image එකට අපිට save වෙන්න ඕනේ. rotate කරපු image එක දැන් මොන variable එක ඇස්සේ තියෙන්නේ? img කියන variable එක ඇස්සේ තමයි අපි rotate කරලා හදාගත්ත image එක තියෙන්නේ. අන්න ඒ image එක අපිට save වෙන්න ඕනේ rotate කරපු image එක python x කියන නමින්. python x.jpg format එකෙන් jpg format එකෙන් save වෙන්න ඕනේ. මොන image එක save වෙන්න ඕනේ? img කියන variable එක ඇස්සේ තියෙන අර rotate කරපු image එක. හරිද? හරි. එතකොට මෙතනට img කියලා දෙන්නේ ඒකයි. ඔයා මෙතනට a දුන්නොත් මෙතනට a දෙන්න ඕනේ. හරි. ඔන්න ඕක දුන්නාම ඒක ඔටෝම save වෙනවා. හරි. අන්න ඔය වගේ එනවා. හරි. දැන් බලමු අපි save වෙලා තියෙන කියලා. මගේ මේ project එක තියෙන්නේ මෙන්න මෙතන Python එකේ project එක 23. මේ තියෙන Python X කියලා. මෙන්න මේ වගේ අපිට පුළුවන් අර save වෙච්ච rotate වෙච්ච image එක බලා ගන්න. අන්න ඔය වගේ resize කළ image එකක් ඔයාලට save කරන්න පුළුවන්. අන්න ඔය වගේ වැඩ ටිකක් ඔයා කරලා බලන්න ඕනේ. හරි. අදට ඉතින් ඉවරයි. ඔයගොල්ලන්ට මේකේ මොන හරි දෙයක් ගන්න තිබ්බා නම් channel එක subscribe කරලා like එකකුත් දාලා අඩුපාඩු තියෙනවා නම් comment section එකේ කියලා තාම මොන හරි ඉස්සරහට වෙන්න ඕනියව තියෙනවා නම් ඒවත් comment section එකේ දාන්න. අපි එහෙනම් ඊළඟ OpenCV lesson එකක් එක්ක ආයෙ හම්බෙමු.